හායි යාළුවනේ, කොහොමද? ඔයාලා හැමෝවම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මං අද ඔයාලට කියන්න ආවේ මගේ ස්මෝල් බිස්නස් එක ගැන චුට්ටක්. තවම ෂොප් එකක් මම ඕපන් කරලා නැහැ. ඔන්ලයින් බිස්නස් තමයි කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකෙන් මොනවද මගේ ෂොප් එකේ තියෙන්නේ කියලා බලා ගන්න. මේ බ්‍රේස්ලට් මමමයි හදන්නේ. ගොඩක් ඒවා දැන් ගිහිල්ලා. මේ කරාබුත් මමමයි හදන්නේ. හරිම ක්වොලිටි එකට තියෙනවා. කඩෙන් ගන්නවා. ඔයාලට මේවා මගෙන් ගන්න පුළුවන් ඉතින්. ගර්ල්ස්ලාට පෑන්ට්ස් තියෙනවා මං ගාව. ඒකෙත් ස්ටොක් දැන් ඉවරයි. මේ අන්තිම ටික වගේ යන්නේ. මේ දවස්වල ගොඩක් අය මේක ගන්නවා. කැමති අයට ගන්න පුළුවන්. මේ තියෙන්නේත් මං හදන අනිත් අයිටම් එක, මේ බෝ ක්ලිප්ස්. ඒවත් හරිම ක්වොලිටි එකට තියෙනවා. ඔයාලන්ට ඕනි නම් මට WhatsApp message එකක් දාන්න. කියුට් හෙයාර් ස්ටයිල් දාන ගර්ල්ස්ලාට, චූටි බබාලාට මේ පැක් එක ගන්න පුළුවන් මගෙන්. තව තියෙනවා මෙන්න මේ හෙයාර් බෑන්ඩ් පැක් එක. ඒකත් ගන්න පුළුවන්. ස්ක්‍රන්චීස් මමමයි හදන්නේ. ඔයාලට මේ ගානට නම් මෙච්චර ක්වොලිටි එකට ස්ක්‍රන්චීස් කොහෙවත් ගන්න බැරුව ඇති. කැමති අය ඉන්නවා නම් මේ ඔක්කොම දාලා ගිෆ්ට් පැක් එහෙම හදලා ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ට එහෙම අක්කට දෙන්න පුළුවන්. මේ තියෙන්නේ මං ළඟ තියෙන නේල් පොලිෂ්. මේවා 160යි. මාරම ලස්සන කලර්ස් ටිකක් තියෙනවා. කැමති අය කියන්න. තව ගොඩක් ජාති ගෙනල්ලා තියෙනවා. ඒවා තව වීඩියෝස් වලින් අරගෙන එන්නම්. මේ මගේ පළවෙනි වීඩියෝ එක. Thank you ඔයාලා බැලුවට. මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ගිහින් එන්නම්. බයි බයි..